මෙම වීඩියෝව චීනය පිළිබඳවයි. නිල වශයෙන් මහජන චීන සමූහ ආණ්ඩුව ලෙස හැඳින්වෙන චීනය නැගෙනහිර ආසියාවට අයත් රටකි. බිලියන 1.4ක් ඉක්මවන ජනගහනයක් සිටින චීනය ලෝක ජනගහනයෙන් 17.4ක් නියෝජනය කරමින් ඉන්දියාවෙන් පසු ලෝකයේ දෙවන වැඩිම ජනගහනයක් සහිත රට බවට පත් කරයි. චීනය ටයිම් සෝන් එවත් වේලා කලාප 5කට සමාන වන අතර වර්ග කිලෝමීටර් මිලියන 9.6ක භූමි ප්‍රමාණයකින් රටවල් 14කට මායිම් වන අතර එය භූමි ප්‍රමාණය අනුව දෙවන විශාලතම රට බවට පත් කරයි. බීජිං යනු චීනයේ අගනගරය වන අතර ෂැන්හයි යනු චීනයේ වඩාත්ම නාගරික නගරය සහ විශාලතම මූල්‍ය මධ්‍යස්ථානය වේ. චීනය යනු පුරාණ ශිෂ්ටාචාර 4න් එකක් වේ. චීනය බැබිලෝනියානු මායා සහ ඊජිප්තු ශිෂ්ටාචාර සමගින් පැරණිතම ශිෂ්ටාචාරයකට චීනය හිමිකම් කියයි. චීනය පිළිබඳව වසර 3000කට වැඩි ඉතිහාසයක් ලේඛන ගත කර ඇත. පළමු මානව වැසියන් පැලියතොනික් යුගයේදී චීනයට පැමිණි බව වාර්තා වේ. ක්‍රිස්තු පූර්ව දෙවන සියවසේ අගභාගය වන විට කහ ගංගා ද්‍රෝණියේ මුල්ම රාජවංශ රාජ්‍යයන් මතු වූ බව ඉතිහාසයේ සඳහන් වේ. ක්‍රිස්තු පූර්ව 8 වන සහ 3 වන සියවස් වලදී ෂෝ රාජවංශයේ අධිකාරිය බිඳි වැටීමක් දක්නට ලැබුණු අතර පරිපාලන සහ හමුදා ශිල්පීය ක්‍රම සාහිත්‍ය දර්ශනය සහ ඉතිහාසයේ පිළිබඳ ලේඛන මතුවීමත් සමග ක්‍රිස්තු පූර්ව 221 දී චීනය අධිරාජ්‍යයක යටතේ එක්සත් රාජ්‍යයක් බවට පත්විය. ඉන් පසු චීනය තුළ කුවීන් හැන් ටෑන්ක් යුවාන් මික් සහ ක්වින් ඇතුළු රාජවංශ ගණනාවක් බිහිවිය. වෙඩි බෙහෙත් සහ කඩදාසි සොයා ගැනීම සේද මාවත ස්ථාපිත කිරීම සහ චීන මහා ප්‍රාකාරය ගොඩනැගීමත් සමග චීන සංස්කෘතිය වඩාත් සමෘද්ධිමත් විය. වර්ෂ 1980 ගණන්වල සිට චීනය වේගවත් ආර්ථික සංවර්ධනයක් ඇති කර ගැනීමට සමත් විය. ජාත්‍යන්තර වෙළඳාමට සහ විදේශ ඍජු ආයෝජනවලට විවෘත වීමෙන් පසු චීනය එක්සත් ජනපදයට පමණක් දෙවැනි වන ඩොලර් ට්‍රිලියන 12.01ක නාමික දළ දේශීය නිෂ්පාදිතයක් සහිත ලොව විශාලතම ආර්ථිකයක් සහිත සුපිරි බලපතෙක් බවට පත්විය. චීනය ලෝකයේ කර්මාන්ත ශාලාව ලෙස හැඳින්වේ. එය ලොව විශාලතම කොන්ක්‍රීට් වානේ පොහොර ඇඳුම් පැළඳුම් සහ සෙල්ලම් බඩු නිෂ්පාදකයා වේ. නවතම දත්තවලට අනුව චීනයේ නගර 660කට වඩා තිබේ. ඉන් 90ක පමණ ජනගහනය මිලියන 1කට වැඩිය. මිලියන 10කට වැඩි ජනගහනයක් සහිත නගර 18ක් ඇත. වඩාත්ම ජනාකීර්ණ නගරය වන්නේ ෂැන්හයි නගරයයි. එහි ජනගහනය මිලියන 24කට වඩා වැඩි බව සටහන් වේ. ස්කයිස්ක්‍රේපර්ස් හෙවත් අහස උසට නැගී මීටර් 150කට වඩා උස ගොඩනැගිලි 200කට වඩා චීනයේ ඉදි කරමින් පවතී. ඉදිරි වසර 5 ඇතුළත චීනයේ අහස උසට නැගී ගොඩනැගිලි 800කට වඩා ඉදිකිරීමට සැලසුම් කර ඇත. වසර 2030 වන විට
චීනයේ නගරවල මීටර් 150කට වඩා උස ගොඩ නැගිලි 1500කට වඩා ඉදි කෙරෙනු ඇත. බිලියන 1.4කට වැඩි ජනගහනයක් සිටින චීනය නිල ජනවාර්ග කණ්ඩායම් 56කින් සමන්විත රටක් වේ. ජනගහනයෙන් 92%කට වඩා වැඩි ප්‍රමාණයක් හෙවත් බිලියන 1.3ක පමණ ජනතාවක් සිටින විශාලතම කණ්ඩායම වන්නේ හැන් නැමැති ජනවාර්ගික කණ්ඩායමයි. චීනයේ භාෂා සහ උපභාෂා 300කට අධික ප්‍රමාණයක් පවතී. ප්‍රධාන වශයෙන් චීන භාෂා කණ්ඩායම් 8කින් සමන්විත වන අතර ඉන් උපභාෂා 300කට අධික සංඛ්‍යාවක් විහිදී යයි. චීනයේ වැඩිපුරම කතා කරන භාෂා කණ්ඩායම වන්නේ මැන්ඩරින් නැමැති භාෂාවයි. ගෝලීය වශයෙන් මැන්ඩරින් නැමැති භාෂාව බිලියනකට අධික ජනසංඛ්‍යාවක් භාවිතා කරයි. චීනයේ ග්‍රාමීය ජනගහනය රටේ මුළු ජනගහනයෙන් දළ වශයෙන් 43%ක් වේ. එයින් අදහස් වන්නේ චීන පුරවැසියන් මිලියන 580කට වඩා ග්‍රාමීය ප්‍රදේශවල ජීවත් වන බවයි. CIA තොරතුරු වලට අනුව චීනයේ ජනගහනයෙන් ආසන්න වශයෙන් 0.6ක් දරිද්‍රතා රේඛාවට පහළින් ජීවත් වෙති. වෝල් ස්ට්‍රීට් ජර්නල් වාර්තාවක් පෙන්වා දෙන්නේ චීනයේ දරිද්‍රතාවෙන් පෙළෙන ජනගහනයෙන් 90% සිට 99% දක්වා පිරිසක් රටේ කඳුකර ගම්මාන සහ ශුෂ්ක භූදර්ශන පවතින ග්‍රාමීය ප්‍රදේශවල ජීවත් වන බවයි. චීනයේ ග්‍රාමීය ජනගහනයෙන් වැඩි පිරිසක් කෘෂිකර්මාන්තය මත යැපෙන අතර එය ප්‍රධාන ආදායම් මාර්ගයක් ලෙස පවතී. චීනයේ ඉඩම් වලින් ආසන්න වශයෙන් 40%ක් කාන්තාරීකරණය හෝ පාංශු ඛාදනයට ලක් වී ඇත. මෙය චීනයේ ග්‍රාමීය දරිද්‍රතාවයට ප්‍රධාන හේතුවක් ලෙස බොහෝ අය පෙන්වා දෙති. චීනයේ තේ ඉතා වැදගත් වේ. චීනයේ තේ යනු පානයකට වඩා වැඩි යමක් වන අතර එය සියවස් ගණනාවක් පැරණි චීන සම්ප්‍රදායට ඇතුළත් වන එකක් වේ. ප්‍රබෝධමත් පානයක් හැරුණු විට චීනයේ තේ යනු සංස්කෘතික හුවමාරුව සඳහා කදිම මාර්ගයක් වේ. චීනයේ මිනිසුන් සම්ප්‍රදායික චීන වෛද්‍ය විද්‍යාව සහ ෆෙන් ශුයි අනුගමනය කරයි. සම්ප්‍රදායික වෛද්‍ය විද්‍යාව සහ ෆෙන් ශුයි යනු පුරාණ දර්ශනය සහ භාවිතයන් තුළ මුල් බැසගත් සම්ප්‍රදායික චීන සංස්කෘතියේ එකිනෙකට බැඳී ඇති කුළුණු වේ. වසර දහස් ගණනක් පැරණි ඖෂධීය ප්‍රතිකාර කටු චිකිත්සාව සහ QI ශක්තියේ සමතුලිතතාවය හරහා සුව කිරීම අවධාරණය කරයි. අනිත් අතට ෆෙන් ශුයි යනු චීනයේ සෞඛ්‍ය ධනය සහ සමෘද්ධිය ප්‍රවර්ධනය කිරීම සඳහා පුජ්‍යලයන් තමන්ගේ පරිසරයන් සමග කෙසේ ගනුදෙනු කළ යුතුදයි අවධාරණය කරන ක්‍රමවේදයක් වේ. චීනයේ අධිවේගී දුම්රිය ජාලය ලෝකයේ දිගම දුම්රිය මාර්ගය වේ. 2023 දී පමණක් චීනය නව අධිවේගී දුම්රිය මාර්ග කිලෝමීටර් 1700කට වඩා ඉදි කළේය. චීනයේ අධිවේගී දුම්රිය බුලට් දුම්රිය ලෙසද හැඳින්වේ. සාමාන්‍යයෙන් මෙම දුම්රිය පැයකට කිලෝමීටර් 400කට වඩා වැඩි වේගයකින් ගමන් කරයි. සුපිරි වේගවත් දුම්රිය මෙන්ම චීනයේ කිලෝමීටර් 1,77,000කට වඩා අධිවේගී මාර්ග සහ සිවිල් ගුවන් තොටුපළවල් 259ක් පිහිටා ඇත.
චීන මහා ප්‍රාකාරය යනු චීනයේ ඉදිකරන ලද පුළුල්ලු විශාල බලකොටුවක් වේ. ක්‍රිස්තු පූර්ව 3 වන සියවසේදී චීනයේ ක්වීන් රාජ වංශයේ අධිරාජ්‍යයා වූ ක්වීන් ෂිහුවාන් විසින් චීන භූමියේ විශාල ප්‍රදේශයක් පුරා විහිදෙන මහා ප්‍රාකාරයක් ඉදිකළ යුතුය යන සංකල්පය මුල්වරට ඉදිරිපත් කරන ලදී. එක්සත් චීනයේ පළමු අධිරාජ්‍යයා ලෙස ක්වීන් ෂිහුවාන් විසින් මෙම මහා ප්‍රාකාරයේ කටයුතු ආරම්භ කළේය. ක්‍රිස්තු පූර්ව 3 වන සියවසේ සිට ක්‍රිස්තු වර්ෂ 17 වන සියවස දක්වා අනුප්‍රාප්තික චීන අධිරාජ්‍යයන් විසින් මෙම ඉදිකිරීම් නොකඩවා ඉදිරියට ක්‍රියාත්මක කරන ලද අතර අවසානයේදී කිලෝමීටර් 21191ක් දිග මහා ප්‍රාකාරය සාදා නිම කිරීමට හැකි විය. මෙය ඉදිකිරීමේ ප්‍රධාන අරමුණ වූයේ බාහිර සතුරු ආක්‍රමණ වලින් චීනය ආරක්ෂා කර ගැනීමත් විදේශ මිලේච්ඡයන්ගේ සිරිත් පිරිත් වලින් චීන සංස්කෘතිය ආරක්ෂා කර ගැනීමත් වේ. මේ ඉදිකිරීම් කටයුතු අවසන් කිරීම සඳහා වසර 2000කට වඩා වැඩි කාලයක් ගත වී ඇති අතර මෙහි ඉදිකිරීම් කටයුතු සඳහා මිලියනයකට අධික මිනිසුන් යොදවා තිබූ බව වාර්තා වේ. කුන්ෆු නැමැති සටන් කලාව චීන සංස්කෘතියේ ඉතා වැදගත් අංශයක් වේ. චීන කුන්ෆු කලාවේ උපශෛලීන් 400කට වඩා තිබේ. චීන කුන්ෆු යනු න්‍යාය සහ භාවිතයේ විශාල වූ පද්ධතියක් වේ. එය ආත්මාරක්ෂාව සහ ශරීරයේ සෞඛ්‍ය සම්පන්නව තබා ගැනීමේ ශිල්පීය ක්‍රමයන් ඒකාබද්ධ කරයි. ඔබ තවමත් මෙම චැනලය සබ්ස්ක්‍රයිබ් කර නොමැති නම් සබ්ස්ක්‍රයිබ් කරන ලෙස නැවත වරක් මතක් කර සිටිමි.